අපි මීට කලින් මගේ වීඩියෝ එකෙන් කතා කරා කොහොමද අපි අපේ ගෙදර පර්සනල් එහෙම නැත්නම් ඔයාගේ පෞද්ගලික පුංචි මිනි බාර් එකක් මේන්ටේන් කරගන්න කියන එක. ඒ ධික කලෙක්ෂන් එකේදී ඒකේ අදහස් වෙන්නේ ඇත්තනම ඔයාට පාලුවක් කාන්සය දෙන්නේ වෙලාව තනියම පොඩි ඩ්‍රින්ක් එකක් කරගෙන එන්ජොයි කරනා වගේම ඔයාගේ යාළුවෙක් මිත්‍රයෙක් ගෙදරට ආවොත් ඒ යාළුවා මිත්‍රය සංග්‍රහ කරද්දී එතකොට ඒ එන කෙනාගේ ටේස්ට් එකට එක फुलफिल करने एक अवश्य में ना कैटेगरीज हाई किन तमाई आप एक खाता उदाहरण एक्टिविटी आप एक खाता अगर आप विस्की बोतल का किया गया नहीं में ब्रांडी बोतल का किया गया नहीं में राम बोतल या वोडके का जिन ने का ये वाके में आप इतने मावे नहीं कर अरक बोतल का किया गया इतनी मैं मित्र ने को रंड को रंड ना अरक को बोतल एक ही दं कोहमद එහෙමත් නැත්නම් විස්කි බෝතල් නම් කොහොමද ඉදිරියට ඒක ඔය කලෙක්ෂන් එක වැඩි කරගන්නේ කියන එක. ඉතින් අපි අද කතා කරමු අරක්කු බෝතල් එක ඉදන් කොහොමද ඔය කලෙක්ෂන් එක වැඩි කරගන්නේ කියන එක. අරක්කු කියන එක මම හිතන්නේ අපි අමුතුයි කියලා දෙන්න දෙයක් නෑ. ලංකාවේ අපිට කුස් මිටි පහත් එහෙම කිසිම ભેදයක් නැතුව අපි හැමෝම පාවිච්චි කරන පානයක් තමයි මද්‍යසාරයක් තමයි අරක්කු කියන්නේ. මම මේ පොඩි දෙයක් ඔයාලට හැදිරි කරන්න අරක්කු කියන එකේදී මේක බේස් වෙන්නේ ගොඩක් වෙලාවට පොල් එමත් නැත්නම් රා කියන එක. පොල් වතුර වලින් එමත් නැත්නම් පොල් මලින් පෙරා ගන්න රා තවදුරටත් ඩිස්ටිල් කරලා තමයි අරක්කු කියන දේ නිපදවන්නේ. එතකොට මේ අරක්කු කියන වචනේ බලන්න ඉංග්‍රීසි වචනේදී හැමදෙස්සම A R R A C K C අකුරක් වෙන හැම එකේදී මේ අදහස් වෙන්නේ මේක ඇතුලේ පොල් මැදසාරය තියෙනවා කියන එක. මොකද මම ඔබට ඒක පැහැදිලි කරන්න අවශ්‍ය වුණේ තවත් අරක්කු අපේ තියෙනවා ARRAK සී අකුරක් නැතුව. ඒකෙන් අදහස් වෙන්නේ මේ අරක්කු බොටල් එක ඇතුලේ කිසිම පොල් සාන්ද්‍රණයක් පොල් කියන්නේ රා සම්බන්ධ රා වල තියෙන මද්දසාරයක් නැහැ කියන එක. එතකොට මේ සරල උදාහරණයක් මම පැහැදිලි කරේ අරක්කු බෝතලයක ඉඳන් කොහොමද අපි ඉස්සරහට යන්නේ. ඔයාලක තියෙන්න ඕන හොඳ පොල් අරක්කු බෝතලයක්. ඒ වගේම අපේ රටේ ගොඩක් අය පොල් අරක්කු වගේම තවත් ජනප්‍රිය දෙයක් තමයි ගල් අරක්කු. එතකොට ඔය කලෙක්ෂන් එකේ පොල් අරක්කු තියනවා නම් පොල් අරක්කු බෝතලයක් ඒ වගේම ගල් අරක්කු බෝතලයක් ඔහා මේකෙන් කරන්න. ඊට අමතරව අපේ රටේ තියෙන තව අරක්කු జాතියක් තමයි සුදු අරක්කු. එහෙම නැත්නම් අපි කියනවා වයිට් ලේවල් අරක්කු. මේක අවර්ණයි, පැහැයක් නැහැ. ගොඩක් වෙලාවට මේක ගලක් දැනෙන්නෙත් නැහැ. ඉතින් ගොඩක් बीर ड्राइव करने का अपने प्रमोट कराने वाले हमने ड्रिंक विथ रेस्पॉन्सिबिलिटी के रहता मैं कंपनी से किया ने ये वाके में किसी में वारने एक सह गांधे एक नहीं सा गोड़ा का ये सुधु आरक्ष को पाविचेटा पुर्दुला सी ना आई थिंक ओबल लग आरक्ष को करेक्शन निकाल के दर दिए ना वना एनी करने उठ संख्या करने वना මෂන් අරක්කු අරක්කුඩිය බොමුද කිව්වහම මෙන්න මේ කලෙක්ෂන්ස් තුනම ඔයාලට තියෙනවා නම් අරක්කු කැටගරි එකෙන් ඒනකෙනා සහ ඔබ ගොඩක් සතුටුයි. ඉතින් අපි ඊළඟ එපිසෝඩ් වලදී කතා කරමු මේ එක එක අරක්කු බෝතලේ ටෙස්ට් කරලා කොහොමද ඒක රසයේ දිවට දැනෙන්නේ, කොහොමද සුවඳ දැනෙන්නේ, කොහොමද පැහැය, ඒ වගේ දේවල් සහ අපේ අනෙකුත් ලිකර් වල කොහොමද අපි අවය කලෙක්ෂන් එක එක්ස්පෑන්ඩ් කරන්නේ. ඉතින් මම හිතනවා ඔබ මොන හරි දෙයක් මගේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම මේකට ඔබ කැමති නම් මට ලයික් එකක් දෙන්න, ඒ වගේම ෂෙයා කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා. ඒ වගේම මේකට අලුත් දේවල් මොන හරි එකතු වෙන්න ඕන නම් ඒ ගැන කමෙන්ට් කරන්න කියලා මම ඉල්ලීමක් කරනවා.